ඉතින් ඔන්න ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ අපේ Hero Tech Academy YouTube channel එක අරගෙන තවත් අලුත් එක වීඩියෝ එකක. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔන්න ඔයාලා දන්නවා ඇති ඉතින් YouTube video එකක් දැම්මට පස්සේ ඔයාගේ YouTube video එක මේ තව කෙනෙක් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා සර්ච් මේ YouTube එකේ සර්ච් බාර් එකේ සර්ච් කරාට පස්සේ ඉතින් ඔයාලගේ YouTube එකේ වීඩියෝ එක මුලින්ම පෙන්වන්න නම් හරියට ඉතින් ඔයාලගේ වීඩියෝ එකේ ටැග් ටික වගේම වීඩියෝ එක SEO වෙන්න ඕන. ඉතින් අපි වීඩියෝ අද ඉතින් ඔන්න අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ හරියටම YouTube video එකට ෆ්‍රී කිසිම මුදලක් ගෙවන්න නැතුව මේ නොමිලේම ටැග් ටික ගන්න ක්‍රමයක් අරගෙන. හරි එහෙනම් ඉතින් වීඩියෝ ලයික් එකක් දාලා වීඩියෝත් එක්ක එකතු වෙන්න. හරි එහෙනම් ඉතින් දැන් වැඩි කතා නැතුව අපි එහෙනම් දැන් යන් වීඩියෝ එකට. ඉතින් ඔයා ෆෝන් එකෙන් කරනවා නම් Google Chrome එක ඕපන් කරගන්න. ඉතින් මං ලොකු ස්ක්‍රීන් එක පෙන්වන්න ඕන හන්ද මං දැන් මගේ PC එකෙන් මේ YouTube tag ටික ඩවුන්ලෝඩ් කරලා පෙන්වන්නම්. හරි. ඉතින් දැන් ඔයා මං දැන් Google Chrome එක බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. හරි. ඉතින් දැන් ඔයා මෙතන සර්ච් කරගන්න ඕන Rapid Tags කියලා. හරි. ඉතින් ඔන්න මං දැන් Rapid Tags කියලා සර්ච් කරගත්තා. ඉතින් Rapid Tags කියලා සර්ච් කරගත්තා පස්සේ මෙන්න මේ උඩින්ම තියෙන Rapid Tags YouTube Tag Generator and Optimize කියලා. ඉතින් දැන් මෙතනට එන්න ඕන ලින්ක් එක මං පල්ල ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලා Google එකේ සර්ච් කර කර ඉන්න ඕන කෙලින් මේ ලින්ක් එකෙන් එන්න. හරි ඉතින් ඔන්න මං දැන් මේ ලින්ක් මේ වෙබ්සයිට් එක උඩ එක සැරයක් ක්ලික් කරනවා. හරි. ඉතින් ඒක උඩ සැරයක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයා මෙන්න මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕන. ඉතින් දැන් ඔයාලගේ YouTube video එක තියෙන්නේ. හරි. ඉතින් ඔන්න මං දැන් උදාහරණයක් විදිහට දැන් ඔන්න මං මගේ YouTube channel එකේ වීඩියෝ එක ටැග් ටිකක් අරන් පෙන්නන්නම්. හරි ඉතින් ඔන්න මං දැන් YouTube එකට ආවා. හරි ඉතින් ඔන්න දැන් මං මගේ YouTube channel එකට ගියා. හරි. ඔන්න ඉතින් මං දැන් මෙන්න මේ වීඩියෝ එකට ඔව් මෙන්න මේ වීඩියෝ එකට හරියන ටැග් ටික ගන්න තමයි යන්නේ. මං මේ වීඩියෝ ටැග් දාලා තියෙන්නේ. දැන් ඔයාලට පෙන්වන්න හදන්නේ දැන් මේකට කොහොමද මේකට හරියන ටැග් ගන්න කියලා. හරි. ඉතින් මුලින්ම දැන් ඔයාලගේ වීඩියෝ එකේ ටයිටල් එක තියෙන්නේ. අන්නේ ටයිටල් එක කොපි කරගන්න. ඉතින් ඔන්න මං දැන් මේකේ ටයිටල් එක තියෙන්නේ chat GPT. ඔව් මොකද මැසේජ් එක ක්ලෝස් කරා. හරි. ඉතින් ඔන්න දැන් මේකේ ටයිටල් එක තියෙන්නේ chat GPT එකෙන් ඔයාගේ ෆොටෝ මේ වගේ Ghibli style එකට ඉක්මනට හදාගමු. How to create Ghibli style image. ඉතින් ඔන්න මං දැන් මේකේ ටයිටල් එක මෙන්න මේ විදිහට කොපි කරගන්න. ඔන්න මං දැන් මේකේ ටයිටල් එක කොපි කරගත්තා. ඉතින් මං දැන් ආයෙමත් වෙනවා Rapid Tags කියන අපේ වෙබ්සයිට් අන්න උඩ ගියා. ඉතින් ඔන්න මං දැන් ආයෙ Google Chrome web browser එක ඕපන් කරගන්නවා. ඉතින් ඔන්න මං දැන් මෙතන ආයෙ Rapid Tags කියලා සර්ච් කරගන්නවා. ඉතින් ඔන්න මං දැන් ආයෙ මේ වෙබ්සයිට් එක ඇරලා දැන් මෙතන මං ආයෙ අරක පේස්ට් කරගන්නවා. හරි. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඉතින් මෙන්න මෙතන සර්ච් බාර් මේ සර්ච් මේ උඩ සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මෙතන ටැග් ටිකක් ජෙනරේට් කරලා තියෙනවා. මේ තියෙන ටැග් ටික. ඉතින් දැන් ඔයාලට මෙතනින් පුළුවන් කොපි ටැග් දෙන්න. හරි. ඉතින් ටැග් ටික ඔයාගේ කීබෝඩ් එකට කොපි වුණා. ඉතින් දැන් ඔයාලට පුළුවන් දැන් ඉතින් ඔයාලගේ YouTube video එකේ ටැග් දාන තියෙන තැනට මේ ටැග් ටික ගිහින් පේස්ට් කරන්න. ඉතින් වැඩි දෙයක් නෑ, නැත්තම් ඉතින් ඔයා හිත හිත ටයිප් කරන්න ගියොත් ඉතින් හරි ආකාර ටැග් ගන්න බෑ. ඉතින් මේ ක්‍රමේ හොඳයි. ඉතින් මේක ඔයාලට ටැග් බලා ගන්න පුළුවන් how to create a Ghibli style image in මේ chat GPT එක. ඉතින් මේ ගොඩක් මිනිස්සු සර්ච් කරන සර්ච් රිසල්ට් එකේ උඩටම එන ටැග් ටිකක් තමයි ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයා මේ ටැග් ටික කොපි කරන් ගිහිල්ලා ඔයාලගේ YouTube video එකේ ටැග් දාන්න තියෙන තැන පේස්ට් කරගන්න. හරි ඉතින් මං දැන් මේ ක්ලෝස් කරලා දාන්න, මොකද මං අර කලින් වීඩියෝ එකට හරියට ටැග් දාලා වීඩියෝ එක අප්ලෝඩ් කරගෙන තියෙන හන්දා. ඉතින් YouTube tag දාන එකෙන් තමයි ඉතින් ඔයාලගේ වීඩියෝ වැඩිපුර views යන්නේ. සර්ච් බාර් එකේ සර්ච් කරාට පස්සේ ඔයාලගේ වීඩියෝ උඩටම පෙන්නන්නේ. ඉතින් දැන් ඔයා හිතන්නේ දැන් ඔන්න මං කවුරු හරි කෙනෙක් Google එකේ ගිහින් සර්ච් කරනවා how to create a Ghibli style image කියලා. ඉතින් ඒ විදිහට සර්ච් කරාට පස්සේ ඔයාගේ ටැග් ටික SEO වෙලා නම් තියෙන්නේ. ඉතින් ඔයාගේ වීඩියෝ එක උඩින්ම පෙන්නනවා. ඉතින් මං අද වීඩියෝ එක ගෙනාවේ YouTube එකට හරියට ටැග් දාන එක ගැන විදිය විතරයි. ඉතින් මං ඉස්සරහට YouTube video එකක් SEO කරන වීඩියෝ එකක් ගේන්නම් ඉක්මනටම අනිවාර්යෙන්. එහෙනම් ඉතින් අද වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් ඉතින් ඉස්සරහට මං අනිවාර්යෙන්ම මේ YouTube video එක SEO කරන වීඩියෝ එකක් ගේන්නම්. එහෙනම් ඉතින් තව දවසක මේ වගේ බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකක සෙට් වෙන ඉතින් අදට කියන ජය වේවා.